ලෙඩ වුණාම බය හිතෙන්නේ ලෙඩේ නිසාද? ඇත්තම කතාව බය හිතෙන්නේ ලෙඩෙන් පස්සේ එන බිල් එකට. ලංකාවේ ප්‍රිස්ක්‍රිප්ෂන් එකක් කියන්නේ පසිල් එකක්. ඒ වගේම ලැබ් ටෙස්ට් එකක් කියන්නේ ඔයාගේ සාක්කුවට බර දෙයක්. ඔයාගේ ෆැමිලි මෙම්බර් කෙනෙක් ඉමර්ජන්සි සිටුේෂන් එකේදී ඔයාගේ ෆෝකස් එක තියෙන්න ඕනේ බිල ගැන නෙමෙයි. ඔයාගේ ෆිසිකල් රිකවරි එකට මේන්ලි අවශ්‍ය වෙන්නේ මෙන්ටල් පීස් එක. ඒකට තමයි ෆ්ලෑෂ් හෙල්ත් අපි ඉන්නේ. Beyond the bill අපි ෆෝකස් කරන්නේ ඔයාගේ ෆයිනෑන්ෂල් ඩිග්නිටි එක ප්‍රොටෙක්ට් කරන්න. දැන් කැෂ්ලෙස් OPD එකත් එක්ක මුදල් ගැන වොරි වෙන්න ඕනේ නෑ. පේපර් වර්ක්ස් නැතුව, සල්ලි ගෙවන්නත් නැතුව ෆ්ලෑෂ් හෙල්ත් ඇප් එක හරහා හෙල්ත් කෙයාර් සර්විසස් ඇක්සස් කරන්න පුළුවන්. දැන්වත් බිල ගැන වොරි වෙන්න එපා. රිකවරි එකට ෆෝකස් කරන්න. ඔයා කෝපරේට් ඕනර් කෙනෙක් නම් ඔයාගේ එම්ප්ලොයිස්ලාට දෙන්න පුළුවන් සුපිරිම බෙනිෆිට් එක තමයි කැෂ්ලෙස් OPD කියන්නේ. For more information, get in touch with us.